Hello everyone. අද වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ Appmaker platform එකට අලුතෙන්ම එකතු වෙච්ච template වර්ගය ගැන. ඉතින් ඒ template එක use කරලා කොහොමද application එකක් හදාගන්නේ සහ ඒ template එකේ තියෙන විශේෂ වාසි ගැන තමයි අද මේ වීඩියෝ එකේ කතා කරන්නේ. ඉතින් අද අපි කතා කරන ටෙම්පලේට් වර්ගය වෙන්නේ location based services ටෙම්පලේට් එක. ඉතින් අපි බලමු මොකක්ද මේ ටෙම්පලේට් එකේ විශේෂත්වය සහ කොහොමද මේ සර්විස් එක ක්‍රියේට් කරන්න කියලා. මුලින්ම සුපුරුදු විදිහටම create new app කියන අයිකන් එක ක්ලික් කරලා අපිට බලා ගන්න පුළුවන් මේ ටෙම්පලේට් වර්ගය මේ විදිහට all කියන section එකේ පහළට යද්දී අපිට ඩිස්ප්ලේ වෙනවා මෙන්න මේ විදිහට අලුත් ටෙම්ප්ලේට් එක. ඉතින් ඒකේ නම locate me. ඉතින් මේ ටෙම්ප්ලේට් එක පාවිච්චි කරලා ඔයාට පුළුවන් users ලව කොයිද ඉන්නේ කියන එක. ඒ කියන්නේ user කෙනෙක් ගත්තොත් එහෙම මේ සර්විස් එක register ඒ user කොතනද ඉන්නේ? අදාළ location එක මේ සර්විස් එක හරහා ඔයාට බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේක ඉතාමත් වටිනවා පොඩි ළමයි ඉන්න කෙනෙක් නම් එතකොට ඒ කොහොමද ළමයා කොතනද ඉන්නේ ඒ දේවල් ඔයාට මේ සර්විස් එක හරහා බලා ගන්න හැකියාව ලැබෙනවා. ඉතින් මේ සර්විස් එක ගොඩාක් වැදගත් වෙනවා. දැන් තියෙන තාක්ෂණත් එක්ක කෙනෙක් කොතනද ඉන්නේ කියන එක නිවැරදිව සහ පහසුවෙන් ඉක්මනට බලා ගන්න පුළුවන් මෙතඩ් එකක් තමයි මේ locate me කියන ටෙම්ප්ලේට් එක හරහා හදන සර්විස් එක. ඉතින් අපි බලමු කොහොමද මේ locate me කියන ටෙම්ප්ලේට් එක පාවිච්චි කරලා ඇප්ලිකේෂන් එකක් හදාගන්නේ කියලා. මුලින්ම මේ ටෙම්ප්ලේට් එක සිලෙක්ට් කරලා අපිට පුළුවන් නේම් එකක් ඇඩ් කරන්න. පස්සේ get started බටන් එක ක්ලික් කරලා අපිට පුළුවන් අපි ලබා දීපු නම කන්ෆර්ම් කරන්න. ඉතින් මෙතනදී ඔයා නම කන්ෆර්ම් කරාන් පස්සේ ඔයාට නැවත වාරයක් ඒ ඇතුළත් කරපු නම වෙනස් කිරීමේ හැකියාවක් නැහැ. ඒ නිසා අනිවාර්යෙන් නමක් ඇතුළත් කරද්දී ඒ සඳහා අවධානය ලබා දෙන්න. ඊට පස්සේ ඔයාට පොප් මෙසේජ් එකක් එනවා මේ තියෙන අපි තෝරගත්ත ටෙම්ප්ලේට් එකේ තියෙන ඩෙමෝ ඩේටා ඩිලීට් කරන්න අවශ්‍යයිද නැද්ද කියන එක. ඉතින් අපි එතනදී නෝ කියන ඔප්ෂන් එක ක්ලික් කරගන්න. ඉතින් මේ විදිහට තමයි ටෙම්ප්ලේට් එකේ ප්‍රිවිව් එක ඩිස්ප්ලේ වෙන්නේ. ඉතින් ඔයා මේ ටෙම්ප්ලේට් එක පාවිච්චි කරලා ඇප්ලිකේෂන් එකක් හදනවා නම් මුලින්ම ඔයාට කරන්න තියෙන්නේ බැනර් කියන සෙක්ෂන් එකට ගිහිල්ලා ඔයාගේ ඇප්ලිකේෂන් එකට ගැලපෙන විදිහට බැනර් එකක් ඇඩ් කරගන්න ඕනේ. ඉතින් මේ බැනර් එක මෙන්න මේ ඉමේජ් සයිස් එකට අදාළව තියෙන්න ඕනේ. ඒ විදිහට බැනර් එකක් ඇඩ් කරගත්තන් පස්සේ pages වලට ගිහිල්ලා ඔයාට පුළුවන් categories ඇඩ් කරගන්න. ඉතින් අනිවාර්යෙන් එක කැටගරි එකක් සහ එක පේජ් එකක් මේ සර්විස් එක තුළ තිබිය යුතුමයි. ඉතින් එතනදී ඔයාට පුළුවන් කැටගරි එකක් මේ විදිහට new category ගිහිල්ලා name එක සහ image size එකකින් අදාළව image එකක් add කරගන්න. ඉන්පසු ඒ category එකට අදාළව ඔයාට පුළුවන් pages add කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට create page ගිහිල්ලා pages add කරගන්න පුළුවන්. ඉතින් එතෙන්දී අපි මේ විදිහට categories සහ pages කියන කොටස් දෙකෙන් අපි කැටගරි එකකුයි පේජ් එකකුයි හදන එකේ අරමුණ වෙන්නේ මේ සර්විස් එකට අදාළව ඉන්ස්ට්‍රක්ෂන්ස් ලබා දෙන. කියන්නේ මේ සර්විස් එක කොහොමද යූසර් කෙනෙක් පාවිච්චි කළ යුතු වන්නේ කියන ගයිඩ්ලයින්ස් ටික අපිට ඇතුළත් කරන්න පුළුවන් ඒ හරහා. ඉතින් මේ ඉන්ෆර්මේෂන් කියන සෙක්ෂන් එකේ තමයි අපි හදන කැටගරිස් ඩිස්ප්ලේ වෙන්නේ. මේ තියෙන මේ විදිහට කැටගරිස් තුනක්. එතකොට ඒ කැටගරි එකක් සිලෙක්ට් කරපුවාම ඒ ඇතුලේ තියෙන pages මේ විදිහට ඩිස්ප්ලේ වෙනවා. ඉතින් ඒ categories and pages information කියන section එකේ ඩිස්ප්ලේ වෙන්නේ. එතකොට අපි ඒකෙදි අපේ අරමුණ වෙන්නේ අපි මේ සර්විස් එක කොහොමද පාවිච්චි කරන්නේ කියන ගයිඩ්ලයින්ස් ටික ඉන්ක්ලූඩ් කරන්න ඕනේ. මෙන්න මේ කැටගරි එකක් ඇතුළේ තියෙන page එකක් ඇතුළේ. ඉතින් ඒක අනිවාර්යෙන් තිබිය යුතුයි. මේ locate me කියන ටෙම්ප්ලේට් එක හරහා ඇප්ලිකේෂන් එකක් හදලා පබ්ලිෂ් කරන්න. ඉතින් මේකට අවශ්‍යයි නම්
5 දෙනෙක්ගේ ලොකේෂන් එක ට්‍රැක් කරන්න ඒ 5 දෙනාම මේ සර්විස් එකට රෙජිස්ටර් වෙලා ඉන්න ඕනේ. ඉතින් එතකොට එතෙන්දි ඇඩ් යූසර් කියන බටන් එක ක්ලික් කරාම මොබයිල් නම්බර් එක සහ යූසර් නේම් එක ඇතුළත් කරලා යූසර් කෙනෙක්ට පුළුවන් මේ සර්විස් එකට රෙජිස්ටර් වෙන්න. ඉතින් මේ යූසර් නේම් එක අනිවාර්යයෙන්ම යුනික්. ඒ කියන්නේ ඒ අදාළ පුද්ගලයාට පමණක් තියෙන විදිහේ යූසර් නේම් එකක් වෙන්න ඕනේ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම මම මගේ යූසර් නේම් එක ටෙස්ට් කියන යූසර් නේම් එක නම් තව කෙනෙක්ට මේ සර්විස් එක ඇතුලේ ටෙස්ට් කියන යූසර් නේම් එකෙන් මේ සර්විස් එකට රෙජිස්ටර් වෙන්න හැකියාවක් නැහැ. ඉතින් ඒක ඒ යූසර් නේම් එක යුනික් විය යුතුයි. ඉතින් ඒ විදිහට මොබයිල් නම්බර් එක සහ යූසර් නේම් එක ඇඩ් කරලා රෙජිස්ටර් වුණාන් පස්සේ මේ සර්විස් එකේ ඒ පුද්ගලයා රෙජිස්ටර් වෙලා ඉන්නේ. එතකොට ඒ කෙනාගේ ලොකේෂන් එක බලා ගන්න අවශ්‍යයි නම් මේ සර්විස් එකේ යූසර් කරන්න ඕනේ අදාළ යූසර් නේම් එක ඇඩ් කරලා මේ යූසර්ව මේ සර්විස් එකට ඇඩ් කරගන්න එක. ඊට පස්සේ මේ විදිහට අපේ ඇඩ් වෙච්ච යූසර්ස්ලා පෙන්නනවා. අපිට පුළුවන් ඒ යූසර් කෙනෙක්ව ක්ලික් කරලා ඒ යූසර් ඉන්නේ කොතනද කියලා මේ ලොකේට් කියන බටන් එක හරහා බලා ගන්න. ඉතින් එතකොට මේ විදිහට එක අදාළ යූසර් කෙනෙක්ව ලොකේට් කියන බටන් එක හරහා ක්ලික් කරලා ලොකේෂන් එක බලාගද්දී රුපියල් 2.50ක මුදලක් ඒ වෙනුවෙන් සර්විස් එක වෙනුවෙන් චාර්ජ් වෙනවා. ඉතින් ඒ වගේම මේ සර්විස් එකට සබ්ස්ක්‍රයිබ් කරලා මේ සර්විස් එකේ රෙජිස්ටර් වෙන පුද්ගලයාටත් සබ්ස්ක්‍රිප්ෂන් amount එක ගෙවන්න වෙනවා. ඒ වගේම එක යූසර් කෙනෙක්ව ලොකේට් කරන වාරයක් පාසා ඒ සර්විස් චාර්ජ් එක වෙන රුපියල් 2.50 කියන මුදල ගෙවන්න වෙනවා. ඉතින් ඒ විදිහට තමයි මේ සර්විස් එක පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ රෙජිස්ටර් වෙන යූසර්ස්ලාට. ඉතින් ඔකින් මේ විදිහට යූසර්ස්ලා ඩිස්ප්ලේ වෙනවා. ඒ යූසර් කෙනෙක්ව රිමූව් කරන්න අවශ්‍ය නැහැ. මේ විදිහට රිමූව් කරන්න පුළුවන්. ඒ වගේම එයා මෙතනින් ඒ අදාළ යූසර්ව ලොකේට් කරගන්නත් හැකියාව තියෙනවා. ඉතින් මේ යූසර්ව අපි ලොකේට් කරගන්න අවස්ථාවේදී කියන්නේ අපිට විටින් විට ලොකේට් කරන්න පුළුවන් නේ. එතකොට ඒ අවස්ථාවේදී ඒ යූසර්ට නොටිෆිකේෂන් එකක් යන්නේ නැහැ. මේ විදිහට තමයි මේ සර්විස් එකේ ඔපරේෂන්ස් ටික වෙන්නේ. ඉතින් ඔයාලන් පහසුවෙන්ම ඒ යූසර් මේ සර්විස් එකේ රෙජිස්ටර්ඩ් නම් ලොකේෂන් එක ට්‍රැක් කරගන්න. ඉතින් එතෙන්දී ප්‍රී කන්ඩිෂන්ස් විදිහට ප්‍රී-රික්විසයිට්ස් විදිහට අනිවාර්යෙන් ඒ අදාළ යූසර්ස්ලා මේ සර්විස් එකට රෙජිස්ටර් වෙලා ඉන්න ඕන. ඒ යූසර් නේම් එක ඒ එක යූසර් කෙනෙක්ට යුනික් විය යුතුයි. ඒ හරහා පුළුවන් යූසර්ස්ලව මේ සර්විස් එකට ඇතුළත් කරගන්න. ඒ වගේම අවශ්‍ය වෙලාවට යූසර්ව ක්ලික් කරලා ලොකේට් කරලා ලොකේෂන් එක ට්‍රැක් කරගන්න අවස්ථාව මේ සර්විස් එක හරහා ලබා දීලා තියෙනවා. ඉතින් ඒ විදිහට තමයි මේ සර්විස් එක ඔපරේට් වෙන්නේ. ඉතින් ගොඩක් වටින කන්සෙප්ට් එකකට හැදිච්ච ඇප්ලිකේෂන් එකක්. ඉතින් ඔයාලට try out කරලා බලන්න පුළුවන් කොහොමද මේ සර්විස් එක නිවැරදිව වැඩ කරනවද කියන එක සහ ගොඩක් ප්‍රයෝජනවත් ගොඩක් යූසර්ස්ලා බලාපොරොත්තු වෙන විදිහේ සර්විස් එකක් නිසා. ඉතින් අනිවාර්යෙන් try out කරලා බලන්න. මේ ටෙම්ප්ලේට් එක අලුතෙන් තමයි Appmaker platform එකට හඳුන්වලා දුන්නේ. ඉතින් ඔයා මේ සර්විස් එකෙන් මේ ටෙම්ප්ලේට් එක පාවිච්චි කරලා ඇප්ලිකේෂන් එකක් හදනවා නම් basically ඔයාට කරන්න තියෙන්නේ banner එක සහ කැටගරි එකක් පේජ් එකක් හදාගන්න එක පමණයි. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ සර්විස් එක පබ්ලිෂ් කරගන්න. ඒ හරහා අප්‍රූවල් ලබා ගන්න පුළුවන්. එතකොට pages 10ක් තියෙන්න ඕනේ. එහෙම කියලා කිසිම restriction එකක් නැහැ. අනිවාර්යෙන් කැටගරි එකක් සහ page එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් මේ ටෙම්ප්ලේට් එකෙන් ඇප්ලිකේෂන් එකක් හදලා පබ්ලිෂ් කරගන්න. ඉතින් ඒ විදිහට තමයි මේ ටෙම්ප්ලේට් එක පාවිච්චි වෙන්නේ. ඔයාලට මේ සම්බන්ධව මොන හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් ඔයාලට පුළුවන් වීඩියෝ එකකින් කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් Appmaker ටීම් එක රීච් අවුට් කරලා ඔයාලගේ ප්‍රශ්නට අදාළව පිළිතුරු ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි මේ ටෙම්ප්ලේට් එක පාවිච්චි වෙන්නේ. ඉදිරියට එකතු වෙන අලුත් ටෙම්ප්ලේට්ස් ගැන ඉදිරි වීඩියෝස් වලින් හමු වෙමු. බොහොම ස්තුතියි.